හෙලෝ හයි කොහොමද? ඔන්න අද මම ඔයාලට කියන්න යන්නේ ඉංග්‍රීසි භාෂාවේ ඉතාමත් වැදගත් වෙන be කියන වචනේ දාලා අපිට කියන්න පුළුවන් වචන දෙකේ වාක්‍ය 35ක්. ඉතින් මේ වාක්‍ය 35 දැනගෙන ඉන්න එක ඔයාගේ ඉංග්‍රීසි කතනයට ඉතාමත් වැදගත් වෙයි. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලනවා කියන්නෙම ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න පුදුම තරම් ඕනෑකමක් තියෙන මිනිස්සෙක්. එහෙනම් අපි යන් වීඩියෝ එකට. Number 1 කාරුණික වන්න. කාරුණික වන්න කියන්නේ be kind. කාරුණික වන්න අපි හැමෝටම කියන්නේ චුට්ටක් කාරුණික වන්න. be kind. Number 2 අවංක වෙන්න. අවංක වෙන්න be honest. be honest අපි කියනවා ඔයාටම අවංක වෙන්න. be honest yourself. be honest. තුන be quiet. නිශ්ශබ්ද වෙන්න. ඔයාලා දැකලා ඇති පුස්තකාලවල එහෙම මේක නිතරම ගහලා තියෙනවා. නිශ්ශබ්ද වෙන්න. be quiet. නිශ්ශබ්ද වෙන්න. Number 4 නිහතමානී වෙන්න. be humble. be humble කියනවා අපි නිහතමානී වෙන්න. සාමාන්‍යයෙන් අපි මිනිස්සුන්ගෙන් නිහතමානීකම් බලාපොරොත්තු වෙනවනේ. be humble. නිරෝගී වන්න. be healthy. be healthy. අපි තව කෙනෙකුට ප්‍රාර්ථනා කරන්නත් පුළුවන් මේක be healthy. මම ප්‍රාර්ථනා කරනවා ඔයා නිරෝගී වෙන්න කියලා. be healthy. Number 6 ශක්තිමත් වෙන්න. be strong. be strong. අපි අපේ බබාලට එහෙම කියනවා ඔයා ශක්තිමත් වෙන්න ඕනේ. be strong. ශක්තිමත් වෙන්න. 7 දක්ෂ වෙන්න. be clever. be clever. මේක දක්ෂ කියන එකට අපිට තවත් වචන කතා කරන්න පුළුවන්. අපි ඉස්සරහට කතා කරමු. මෙතනදී අපි කතා කරන්නේ clever කියන වචනේ. be clever. බුද්ධිමත් වෙන්න. be intelligently. බුද්ධිමත් වෙන්න. be intelligently. ඔයා බුද්ධිමත් බබෙක් වෙන්න ඕනේ. be intelligently. Number 9 මගේ වෙන්න. be mine. අපි සාමාන්‍යයෙන් ආදරේදී මේක කතා කරනවා මගේ වෙන්න. be mine. be mine. මගේ වෙන්න. කීකරු වෙන්න. be obey. කීකරු වෙන්න. අම්මලා එහෙම බබාලට නිතරම කියන්නේ බබා ඔයා කීකරු වෙන්න. be obey. obey කියනවා කීකරු වෙනවට. 11 බුද්ධිමත් වෙන්න. be smart. අපි ඉස්සෙල්ලත් කතා කරා බුද්ධිමත් වෙන එක ගැන. දැන් මෙතනත් අපි තව අලුත් වචනයක් be smart. දක්ෂ වෙනවටත් කියනවා be smart. be smart බුද්ධිමත් වෙන්න. ඊළඟට පිරිසිදු වෙන්න. be clean. be clean. හරි සරල වචන මේවා. ඔයා මාත් එක්කම මේවා කියලා නිතර භාවිතා කරලා පුහුණු වෙන්න. be clean. පිරිසිදු වෙන්න. 13 සතුටු වෙන්න. be pleased. be pleased. මෙතන ස්පෙලින් බලන්න please කියන එකට d එකතු කරලා pleased. be pleased. සතුටු වෙන්න. ඊට පස්සේ ගොඩක් හොඳ වෙන්න. මෙතන හොඳ කියන එකට වඩා එහා ගිහිල්ලා ගොඩක් හොඳ වෙන්න. be better. හොඳම කෙනෙක් වෙන්න. අපි කියන්නේ හොඳ වෙන්න ගොඩක්. be better. 15 සමීප වෙන්න. be close. අපි සාමාන්‍යයෙන් කියනවා එයා හරි close කෙනෙක්, සමීප කෙනෙක්. එතකොට සමීප වෙන්න. be close. කියන්නේ මේක කියන්නේ මේ සමීප වෙන්න කියලා. ඊට පස්සේ දන්නවනේ තනි වෙන එක ගොඩක් හොඳ දෙයක්. be alone. be alone. තනි වුණාම ගොඩක් Tamanට හොඳ මානසික සුවයක් ලැබෙනවා. be alone. තනි වෙන්න. ආඩම්බර වෙන්න. ඔයාගෙන ආඩම්බර වෙන්න කියනවා අපි. be proud. be proud yourself. ඔයාගෙන ආඩම්බර වෙන්න. be proud. ආඩම්බර වෙන්න. 18 ආචාරශීලී වෙන්න. be polite. be polite. ආචාරශීලී වෙන්න. be polite. ආචාරශීලී වෙන්න. 19 සත්‍යවාදී වෙන්න. be truthful. be truthful කියනවා අපි සත්‍යවාදී වෙන්න. මේවා ඔයාලා දන්න වචන බලන්න be verb එකත් එක්ක පාවිච්චි වෙන හැටි. ඊට පස්සේ ආදරණීය වෙන්න. be lovely. ආදරණීය වෙන්න. be lovely. අනේ ඔයා ඔහොම නෙමෙයි ආදරණීය වෙන්න. අපි කියන්නේ be lovely. නම්‍යශීලී වෙන්න. be flexible. නම්‍යශීලී වෙන්න. be flexible. be flexible. නම්‍යශීලී වෙන්න. 23 නිර්මාණශීලී වෙන්න. be creative. be creative. නිර්මාණශීලී වෙන්න. අපි කියන්නේ කාට හරි ඔයා නිර්මාණශීලී වෙන්න ඕනේ. be creative. විනයගරුක වෙන්න.
අපි බබාලට දරුවන්ට නිතරම කියන විනයගරුක වෙන්න. Be disciplined. Disciplined මෙතන past tense හොඳට බලන්න. Be disciplined විනයගරුක වෙන්න. ඊට පස්සේ නිර්භීත වෙන්න. Be brave. අපි කියන්නේ ඔයා නිර්භීත වෙන්න ඕනේ සහෝ. Be brave bro. එහෙම කියනවා නේද ඔයාලා නිතරම? Be brave. නිර්භීත වෙන්න. 25 සංවේදී වෙන්න. Be sensitive. සංවේදී වෙන්න. සංවේදී මිනිසෙක් වෙන්න පුතේ කියලා අපි කියනවනේ දරුවන්ට. Be sensitive. ඊට පස්සේ ධනාත්මක වෙන්න. නෙගටිව් වෙන්න එපා. පොසිටිව් වෙන්න කියලා අපි කතාවට කියන්නේ. Be positive. ධනාත්මක වෙන්න. Be positive. ධනාත්මක වෙන්න. 27 උත්සාහවන්ත වෙන්න. උත්සාහවන්ත වෙන්න. ඔන්න අලුත් වචනයක් වෙන්න ඇති මේක වලට. Be enthusiastic. Be enthusiastic. උත්සාහවන්ත වෙන්න. අභිප්‍රේරණය වෙන්න. Motivate වෙන්න. Be motivated. Be motivated. අභිප්‍රේරණය වෙන්න. නිතරම අභිප්‍රේරණයෙන් ජීවත් වෙන්න. Be motivated. මේවා සරල වචන වල භාවිතා නොකරන එකයි වැඩි. ඊට පස්සේ කියනවා විශ්වාසවන්ත වෙන්න. ඔයා මට විශ්වාසවන්ත වෙන්න. Be faithful. විශ්වාසවන්ත වෙන්න. Be faithful. 30 විවෘත වෙන්න. গুপ্ත වෙන්න එපා. Be open. Be open. Be open. මේක හරි සරල වචන. විවෘත වෙන්න, গুপ্ත වෙන්න එපා. Be open. මිත්‍රශීලී වෙන්න. මිත්‍රශීලී වෙන්න. Be friendly. අපි භාවිතා කරනවනේ මිත්‍රශීලී වෙන්න. එයා හරි friendly යාලා. මිත්‍රශීලී කෙනෙක්. Be friendly. 32 විමර්ශනශීලී වෙන්න. විමර්ශනශීලී වෙන්න. Be inquisitive. Be inquisitive. Inquiries කියන්නේ විමර්ශන ඒ වගේ. Be inquisitive. විමර්ශනශීලී වෙන්න. ඊට පස්සේ ආගමට දහමට ලැබි වෙන්න. ආගමානුකූල වෙන්න. Be religious. Be religious. ආගමානුකූල වෙන්න. 34 ත්‍යාගශීලී වන්න. Be generous. ත්‍යාගශීලී වෙන්න. නිතරම දෙන්න දන් දෙන්න පුරුදු වෙන්න. Be generous. ත්‍යාගශීලී වන්න. ඊට පස්සේ නොපසුබට වෙන්න. මේ කියන්නේ ධෛර්යමත් වෙන්න කියන එක. Be persistent. Be persistent. නොධෛර්යමත් වෙන්න. Be persistent. ඉතින් අද අපි කතා කරේ ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න එදිනෙදා ජීවිතේට අත්‍යවශ්‍යම වාක්‍ය ඛණ්ඩ 35ක්. මේ වාක්‍ය ඛණ්ඩ 35 මං හිතනවා ඔයාලා දවසකට එක වතාවක් හරි අහුම්කන් දීමෙන් ඉගෙන ගන්න. ඔයා බොහොම ඉවසිලිවන්ත කෙනෙක් විදිහට මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලලා තියෙනවා. ඒ කියන්නේ ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න දැවෙන අවශ්‍යතාවයක් ඕනෑකමක් තියෙන කෙනෙක්. ඉතින් දෙකටම යුකිත් එක්ක රැඳිලා ඉන්න. මේ වගේ වටින වීඩියෝ ඔයාට ඉස්සරහටත් අරන් එනවා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ගිහින් එන්න.